සියලු දෙනාටම සුබ දවසක් සුබ අලුත් අවුරුද්දක්. අද මම යන්නේ බිත්තර එළවලු සෑන්ඩ්විච් එකක් හදන්න. එහෙම නැත්නම් එග් වෙජිටබල් සෑන්ඩ්විච් එකක් හදන්න. අපි බලමු කොහොමද හදන්නේ මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මම බිත්තර පහක් කරන් තියෙන එක තඹගෙන තියෙන්නේ. මම සලාද අරන් තියෙනවා ග්‍රෑම් 50ක් මේ විදිහට පොඩියට කපාගෙන තියෙන්නේ. මම අරන් තියෙන අයිස්බර්ග්. ඔකට කැමති සලාද වර්ගයක් පාවිච්චි කරන්න. මම මයොනේසි අරන් තියෙනවා. ඊට අමතරව ලුණු රස අනුව කැරට් ග්‍රෑම් 50ක් අරන් තියෙනවා. මම මේ විදිහට ගාගෙන තියෙන්නේ. ලුණු ග්‍රෑම් 50ක් මේ විදිහට මම පොඩියට කපාගෙන තියෙනවා. ගම්මිරිස් තේ හැඳි එකයි. පාන් අරන් තියෙනවා. මම පාන් අරන් තියෙන්නේ සෑන්ඩ්විච් වලටම තියෙන පාන්. ඔකට කැමති පාන් වර්ගයක් පාවිච්චි කරන්න. අපි දැන් බලමු කොහොමද හදන්නේ. මම දැන් මුලින්ම අපි තඹගත්තු බිත්තර ටික හොඳට පොඩි කරගන්නවා. මෙන්න මේ විදිහට. මම දැන් බිත්තර ටික හොඳට මේ විදිහට පොඩි කරගත්තා. ඉතින් මේ විදිහට කහ මදේ සුදු මදේ හොඳට පොඩි කරගන්න ඕන. අපි ඊළඟට මේකට එකතු කරනවා ලුණු ටික. අපි ලුණු ටික එකතු කරගත්තම අපි අයිමත් ලුණුත් එක්කත් මේක හොඳට පොඩි කරගන්න. මම ඊළඟට එකතු කරනවා කැරට් ටික. ඊළඟට සලාද ටික. ඒ ටික එකතු කරලා මම අයිමත් හොඳට පොඩි කරගන්නවා. ඊළඟට තමන්ගේ රස අනුව ලුණු එකතු කරගන්න. මම ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරනවා. ඊට පස්සේ අපි රස බලමු. ඊට අමතරව ගම්මිරිස් ටික මම එකතු කරනවා. ඊට පස්සේ මයොනේසිත් මම පුරවලා තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. මෙතන මගේ මිශ්‍රණය මම දැන් මේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් මම යන්නේ සෑන්ඩ්විච් හදන්න. මුලින්ම මම මයොනේසි මේ වගේ තේ හැඳකින් පාන් පෙත් එක ගන්නවා. මේ විදිහට. මේ විදිහට ගාගත්තට පස්සේ මම මගේ මිශ්‍රණය මේ පාන් පෙත් උඩ ගා ගන්න ඕන. මෙතනට මේක සමානව වැදෙන විදිහට මේ විදිහට ගා ගන්න ඕන මිශ්‍රණය. මෙතින් අපිට මේ ආකාරයට සෑන්ඩ්විච් එක හදා ගන්න පුළුවන්. දැන් මේක Tamanට හිතෙනවා ලොකු වැඩි කියලා අපිට මේක පාන් පෙත්තක් මේ විදිහට හතරටත් කපා ගන්න පුළුවන්. විදිහට හතරට කපා ගන්නත් පුළුවන්. මගේ පාන් පෙත්තේ ලොකු වැඩි හින්දා මම කොහොමද හතරට කපනවා. මගේ වෙජිටබල් එග් සෑන්ඩ්විච් එක හදලා ඉවරයි. ඔකටත් හදලා බලන්න, රස බලන්න. මගේ YouTube channel එක subscribe කරගන්න. like එකකුත් දාන්න. අපි එන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.